ගිය සතියේ වීඩියෝ එකකින් මම ඔයගලන්ට කියා දුන්නා කොහොමද මේ මල් ටික ගැද කරගන්නේ කියලා. එhmenan මේ සතිය කියා දෙන්නම් මෙන්න මේ ෆ්ලවර් පොට් එක කරගන්න විදිහත් මෙන්න මේකේ කඳ හදලා කඳ එකතු කරගන්න විදිහත්. මම දැන් ෆ්ලවර් පොට් එක හදාගන්න යන්නේ මෙන්න මේ කොටන් නූලෙන්. ඒ වගේ මම මේකට පාවිච්චි කරන්නේ මෙන්න මේ 3mm කෘෂි හුක් එක. අපිට ඕනේ තව මේ ස්ටිච් මාක් එකක් සහ ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් රෝ කවුන්ට් එකකුත් ගන්න. ඒක ලේසි. මම පළවෙනියම කරන්න යන්නේ සර්කල් එකක් හදාගන්න එක. සර්කල් එකක් හදාගන්නේ මම හැමදාම කියනවා වගේ මේ same formula එක යන්නේ. ඉස්සෙල්ලා මම දා ගන්නවා magic loop එකක් දාලා මේ විදිහට දානවා සිංගල් ක්‍රොෂේව 6ක් 1යි 2යි 3යි 4යි 5යි 6යි සිංගල් ක්‍රොෂේව 6ක් දාලා මම මේ පළවෙනි එකට යනවා. පළවෙනි එකට ගිහිල්ලා දානවා ආයි සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට දාලා මගේ කට්ට දා ගන්නවා. ඒ කියන්නේ මගේ පළවෙනි ස්ටිච් එක කියලා පෙන්නන්න. ඊළඟට දෙවෙනි ස්ටිච් එකේදී අපි දෙවෙනි රෝ එකේදී අපි එකේ දෙකක් කරනවා. ඒ නිසා මම ඒකට ආයි ගිහිල්ලා මේ විදිහට තව ස්ටිච් එකක් දානවා. එතකොට මට ස්ටිච් දෙකයි ඊළඟ එකටත් ගිහිල්ලා මම දානවා ස්ටිච් දෙකක්. එතකොට ඉස්සෙල්ලා එකේ තිබ්බේ සිංගල් ක්‍රොෂේ ඒවා 6යි. දැන් මේක ඉවර වෙනකොට සිංගල් ක්‍රොෂේ ඒවා 12ක් එන්න ඕනේ. දෙවෙනි පේලිය ඉවර කරලා දැන් මම තුන්වෙනි එකට යන්නේ. මම ස්ටිච් මාක් එක අයින් කරලා ඒකට ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක්. දාලා මගේ මේ ස්ටිච් මාක් එකයි දානවා. මොකද මගේ පළවෙනි ස්ටිච් එකනේ. ඊට පස්සේ දෙවෙනි ස්ටිච් එකට ගිහිල්ලා මම දානවා ස්ටිචස් දෙකක් එකම ලූප් එකේ. ස්ටිචස් දෙකක් දානවා. තුන්වෙනි එකට යනවා අයිතර. ඒ කියන්නේ එකක් දානවා. එක සිංගල් ක්‍රොෂේ එකයි ඊළඟ එකට ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා එකම ලූප් එකේ. මේ විදිහට තමයි තුන්වෙනි රෝ එක කියන්නේ. මේ තුන්වෙනි රෝ එක ඉවර වෙනකොට ස්ටිචස් 18ක් උඩට තියෙන්න ඕනේ. මම ඩයග්‍රෑම් එකෙන් පෙන්නුවා. ඉතින් අපි ඉන්නේ මෙන්න මේ තුන්වෙනි රෝ එකේ. ගොන පේනවා ඇති පළවෙනි එකේ එකයි දෙවෙනි ස්ටිච් එකේ දෙකක් දානවා. ආයි පළවෙනි එකේ එකයි දෙවෙනි ස්ටිච් එකේ දෙකයි. මේ විදිහට තමයි මේ දෙවෙනි රෝ එකේ තුන්වෙනි රෝ එක යන්නේ. මෙහෙම වටේට. එතකොට ඉතුරුනහම අන්තිමට 18ක් ස්ටිචස් තියෙනවා. තුන්වෙනි රෝ එක ඉවරුනහම මේ විදිහට තියෙන්නේ. මම මේ පළවෙනි එකට යනවා. දානවා සිංගල් ක්‍රොෂේ එකක් දාලා මම ආයි ක්ලිප් එක දානවා මගේ. ඊට පස්සේ ඊළඟ එකටත් ගිහිල්ලා දානවා මම සිංගල් ක්‍රොෂේ එක සිංගල් ක්‍රොෂේස් දෙකක් දැම්මා. දැන් තුන්වෙනි එකට ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා එකම චේන් එකට. ඊළඟට ආයෙත් සැරයක් සිංගල් ක්‍රොෂේව එකයි සිංගල් ක්‍රොෂේව එකයි තුන්වෙනි එකට සිංගල් ක්‍රොෂේව දෙකයි. මේ විදිහට දැම්මහම මේ රෝ එක ඉවර වෙනකොට ඔයගලන්ට තියෙන්න ඕනේ 24ක් ස්ටිචස්. මම ඩයග්‍රෑම් එකෙන් පෙන්නුවොත් මෙන්න මේක තමයි හතරවෙනි රෝ එක චේන් සිංගල් ක්‍රොෂේ එකයි සිංගල් ක්‍රොෂේ එකයි ඊට පස්සේ සිංගල් ක්‍රොෂේස් දෙකක් එකට දානවා. මේ විදිහට මේ සීක්වෙන්ස් එක කරගෙන යන්න. එතකොට මේ හතරවෙනි රෝ එකදී අපිට හම්බ වෙනවා ස්ටිචස් 24ක්. හතරවෙනි රෝ එක ඉවර කරා. ඊට පස්සේ දැන් මම මේ පස්වෙනි රෝ එකට යන්නේ. මම පළවෙනි එකට යනවා. දානවා සිංගල් ක්‍රොෂේ එකක්. දාලා මගේ ස්ටිච් මාක් එකයි දානවා මෙතෙන්ට. දාලා මේ සැරේ මට යන්න ඕනේ සිංගල් ක්‍රොෂේස් 3ක් එක සැරේ. එකට නෙමෙයි එකින් එක. එකයි මේ දෙවෙනි සිංගල් ක්‍රොෂේ එක මේ තුන්වෙනි සිංගල් ක්‍රොෂේ එක. සිංගල් ක්‍රොෂේස් 3ක් දාලා හතරවෙනි එකේදී මම දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක් එකට. එක ලූප් එකේ. ඊළඟ එකේදී ආයි සිංගල් ක්‍රොෂේව 3ක් එකයි දෙකයි තුනයි හතරවෙනි එකේදී සිංගල් ක්‍රොෂේස් දෙකක් එකට. මේ විදිහට දාගෙන ගියාම මේ වටේටම ඉවර වුණාම ඔයගලන්ට හම්බ වෙයි ක්‍රොෂේස්
30ක්. මම පස්වෙනි රෝ එක ඉවර කරා. දැන් 6 වෙනි රෝ එකේදීත් 6 වෙනි රෝ එකට යනකොට පළවෙනි එකට ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක් දාලා මගේ ස්ටිච් මාක් එක දාලා එතකොට දැන් ඉස්සෙල්ලා අපි සිංගල් ක්‍රොෂේස් 3ක් ගියා. දැන් සිංගල් ක්‍රොෂේස් 4ක් යනවා. මම ඔල්රෙඩි එකක් දැම්මා. දෙවෙනි එක, තුන්වෙනි එක, හතරවෙනි එක. සිංගල් ක්‍රොෂේස් 4ක් දානවා. පස්වෙනි එකේ දානවා මම සිංගල් ක්‍රොෂේස් 2ක් එකට. මේ විදිහට. ඊළඟට ආයි සිංගල් ක්‍රොෂේ 4ක් දානවා. පස්වෙනි එකේ දානවා සිංගල් ක්‍රොෂේස් 2ක් එකට. මේ විදිහට ආයි රවුමට කරගෙන ගියාම ඔයගලන්ට ස්ටිචස් 36ක් එන්න ඕනේ මෙතනට වෙනකම්. 6 වෙනි රෝ එක ඉවර කරාම මගේ සර්කල් එක මේ විදිහට පේන්නේ. මම ඒක මැනලා පෙන්නුවොත් මේක සෙන්ටිමීටර් 5මාරක් වගේ තමයි මේක වෙන්නේ. අඟල් වලින් ගත්තොත් අඟල් 2යි කාලක් වගේ ප්‍රමාණයක් විශ්කම්බි තියෙන්නේ. මට මේ ප්‍රමාණය ඇති. ඒගොල්ලන්ට තව ඕන නම් 7 වෙනි රෝ එක 8 වෙනි රෝ එක වගේ යන්න පුළුවන්. මට මේක ඇති හින්දා මම මේක නවත්තනවා මෙතනින්. මෙතනින් නවත්තලා මම දැන් මම මේක සිලින්ඩරේ වගේ හදාගන්න යන්නේ ඊළඟ එකේ ඉඳන් මම මේක අයින් කරනවා. අයින් කරලා මෙන්න මේකට ගිහිල්ලා ස්ලිප් ස්ටිච් එකක් දානවා. මේ ස්ලිප් ස්ටිච් එක දානකොට මෙතනින් ගිහිල්ලා ඒක ලස්සනට තියෙන්න ඕන හින්දා මේ පැත්තෙන් මේක ඇදලා ගන්නවා මෙහෙම. හරි. දැන් මම මෙතන ඉඳන් වැඩ කරන්නේ මෙතන බෑක් ලූප් එකේ. ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ V අකුර වගේ තියෙනවා. මේකේ මම මේ පළවෙනි එකට ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට. ඊළඟට දෙවෙනි එකටත් ගිහිල්ලා මෙහෙම සිංගල් ක්‍රොෂේස්. මේ විදිහට මේ බෑක් ලූප් එකට ගිහිල්ලා බෑක් ලූප් එකේ සිංගල් ක්‍රොෂේස් දැන් මට තියෙනවා ඔක්කොම වටේ ස්ටිචස් තියෙනවා මට 36ක්. මම ඒ 36ම අඩු කරන්නෙත් නෑ වැඩි කරන්නෙත් නෑ. මම ඒ 36ම මේ බෑක් ලූප් එකේ ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් 36ක් දාගෙන යනවා වටේට. දැන් මම මේක වටේටම ගිහිල්ලා මෙතනට ආවා. දැන් මේක තමයි මගේ පළවෙනි ස්ටිච් එක. ඔයගලන්ට පේනවා ඇති දැන් මේ බෑක් ලූප් එකේ ඉස්සලා වැඩ කරේ මෙහිම මේ වටේට ලස්සන රිජ් එකක් හිටිනවා. දැන් මම බෑක් ලූප් එක නෙමෙයි වැඩ කරන්නේ. මම මේ ලූප් දෙකම අල්ලලා ආයනෝ වයි සිංගල් ක්‍රොෂේ එකක් දානවා. මම දා ගන්නවා මගේ ස්ටිච් මාක් එකයි. ඊට පස්සේ මේකත් මේ ස්පයිරල් එකක් වගේ මෙහෙම යන්නේ. මම ඒකයි පළවෙනි එකෙම ස්ලිප් ස්ටිච් එකක් නොදා මේ කෙරින්ම සිංගල් ක්‍රොෂේ එකක් දාන්නේ. ඊළඟට මේකෙත් ආයතර මේ ලූප් දෙකම අල්ලලා සිංගල් ක්‍රොෂේස් 36ක් යන්න වටේටම. මේ වගේ රෝස් කීපය. දැන් මේ රෝ එක යන්න මෙතනට එන්න 36ක් තියෙනවා මේ වටේ මෙතනට එන්න ආයිකකන් උගලන්ට ඕන උසකට වෙනකම් මෙහෙම රෝස් කීපයක් යන්න. මම ඒ රෝස් කීපයක් ගියාට පස්සේ මට ඕන උසට ආවට පස්සේ මම උගලන්ට පෙන්නන්නම්. මම මේකේ උස පෙන්නන්නම් උගලන්ට. මේක අඟල් 2ක් වගේ උසට වෙන්න ගොතාගත්තා. සෙන්ටිමීටර් 5ක්. මේ විදිහට ගොතාගත්තට පස්සේ මේ දැන් මම මේක ඉවර කරන්න යන්නේ. ඉවර කරලා මම දාරෙට මේ දැන් මේ මගේ පළවෙනි ස්ටිච් එකට ආවා. ඇවිල්ලා මම ස්ලිප් ස්ටිච් එකක් දාලා දැන් මම ආයි මෙන්න මේකේ පළවෙනි මේ පැත්තට එළියට තියෙන පැත්තේ ස්ටිච් එකට ගිහිල්ලා මෙහෙම ස්ලිප් ස්ටිච් එකක් දාලා මම දානවා චේන් 3ක්. 1යි 2යි 3යි දාලා ආයිත්සරයක් මේ එළිය එකටම ආයි දානවා. මේ එළියේ තියෙන මේක V shape එක ඇතුල් පැත්ත නෙමෙයි එළිය පැත්තට හිටින්නේ. තව ඩබල් ක්‍රොෂේ එකක් දානවා මේ විදිහට. මේ විදිහට මේක වටේටම ආයි 36ක් ඩබල් ක්‍රොෂේස් මෙහෙම දාගෙන යන්න. එළිය පැත්තකට මෙන්න මේ විදිහට ඩබල් ක්‍රොෂේස් 36ක් දාගෙන ඉන්න මෙතන මේ වටේටම. දැන් මගේ ඩබල් ක්‍රොෂේ පේලිය මම ඉවර කරා මේ විදිහට. ඊට පස්සේ මම මේ මෙතෙන්ට ඇවිල්ලා මේකේ මේ පළවෙනි එකේ
top of 3 මේ third chain තියෙනවනේ 3 chain වලින් මේ පළවෙනි එකට ඇවිල්ලා මේ තුන්වෙනි එකට ඇවිල්ලා දානවා slip stitch එක දාලා මගේ නූල කපලා මේක secure කරන එක අපුවාම මේක ඇදෙන්නේ ඔයගලන්ට secure කරන් තියෙන නූලක් අරගෙන මේක මේ මහ ගන්න තියෙන මේ නූල් කෑල්ල මහගෙන මේක හංග ගන්න තියෙන්නේ මේ අතට මේ පැත්තට මේ විදිය තමයි මගේ පොට් එක පේන්නේ දැන් බෝඩ් එක මම මේකට කඳ හදාගන්න යන්නේ අපි බලමු මේ දුරු පාට නූල් එක යූස් කරන්නේ මේ කඳ හදාගන්න දුරු පාට නූල අරගෙන මේක වටේ මේ මැජික් ලූප් එකක් අරගෙන මේකෙන් කොහොම මේක වටේට දානවා මේ මැජික් ලූප් එක වටේට සිංගල් ක්‍රොෂේව 12ක් මේ විදියට දැන් මම 12ක් දාගත්තා 12ක් දාගෙන මේක ගොඩක්ම අදින්නේ නැතුව මම මේකේ පළවෙනි එකට ගිහිල්ලා දාන සිංගල් ක්‍රොෂේ එකක් මේ විදියට සිංගල් ක්‍රොෂේ එකක් දාලා මගේ මේ ක්ලිප් එක දාලා මේක මම දැන් අඩු වැඩි කරන්නේ නැහැ මෙහිමම සිංගල් ක්‍රොෂේව 12ක් දාගෙන මේක නිකන් බටේ වගේ හදා ගන්නවා මම දිගටම මෙහෙම දාගෙන යන්න සිංගල් ක්‍රොෂේව දැන් මම මෙතන ප්‍රමාණයක් ගොතා ගත්තා ඔයගලන්ට පේනවා ඇති දැන් මම මේකේ මාක් කරගත්තා මේ මගේ පෝච්චියේ ප්‍රමාණය මේ මාක් කරගත්තේ මෙතනට වෙනකන් ඊට පස්සේ මම මෙතන ඉඳන් මාක් කරගත්තට පස්සේ මම මේ උඩටම දාන්නේ මම මෙතන ඉඳන් මේ මාක් කරගත්ත මේක තමයි පෝච්චියේ ප්‍රමාණය ඊට පස්සේ මම මෙතනට මාක් කරගත්තා මෙතන ඉඳන් මෙතෙන්ට අඟල් 3යි කාලක් විතර වගේ මේ ගාන මෙතන ඉඳන් ගත්තා 3මාරක් විතර වගේ වෙන්න මේ දිග තියෙනවා මෙතෙන්ට ඒ 3මාරයි දැන් මම මේක ගෙතුවා අඟල් 2මාරක් වෙන්න මට තව අඟලක් ගොතන්න තියෙනවා ඒ ටික වැහෙන්න ඒ අඟල ගොතනකොට මම එක රෝ එකකට රෝ දෙකකට එකක් මේ එක මේ ස්ටිච් එකක් ඉන්ක්‍රීස් කරනවා මොකද මේ දැන් අපි මේක චුට්ටක් මහත් වෙන්න එපා යටට යනකොට මේ ගානටම තියෙන්නේ නැහනේ අපි ගහක ඒ නිසා මම එක රෝ එකක රෝස් දෙකකට එකක් විතර ඉන්ක්‍රීස් කරගෙන යනවා මේ ස්ටිචස් ගන්න ඉන්ක්‍රීස් කරන හැටි වල දාන්නවා දැන් මම මෙතන ස්ටිච් මාක් එක දාගත්තොත් මේ එක රෝ එකකට එකයි ඉන්ක්‍රීස් කරන්නේ මේ කොහේ හරි මැද්දකදී මෙතනදී අපි ඉන්ක්‍රීස් කරමු ඒ කියන්නේ එක ස්ටිච් එකක දෙකක් දාලා එක ස්ටිච් එකක් වැඩි කරගන්නවා මේව දැන් මෙච්චරයි මේ රෝ එකට එක සැරේයි ආයි මේ රෝ එක යනවා මෙතනට එනවා ආයි තව රෝ එකක් යනවා තුන්වෙනි රෝ එකේදී ආයි ස්ටිච් එකක් වැඩි කරනවා එතකොට අඟලක් විතර ගෙතෙනකොට මේකේ චුට්ටක් විතර මේ කඳ මහත් වෙනවා නූල කපන්න ඉස්සෙල්ලා කොකටත් මම චෙක් කරලා බලනවා මගේ මේ මාක් එක ගාවට හරියට ඇවිල්ලාද කියලා දැන්ට තියෙනවා මට දැන් ඇති කියන්නේ පේනවනේ ඇති මම ඒ නිසා කරන්නේ මේකේ මට මහ ගන්නත් ඕන හින්දා මම මේකේ ඉත තියලා හොඳට නූල මේ ගානට තියලා වටේට මේක වහන්නත් තියලා නූල තියලා මම කපනවා ඊපස්සේ මේක ඇදලා දානවා මේක ඇදලා දැම්මට පස්සේ ආයි සිකියු කරන්න දෙයක් නැහැ මේක සිකියු වෙලා තියෙන්නේ මේක ඇද්දට ඉන්නේ නැහැ මේක තමයි මගේ කඳ මම මේ විදිහට මගේ මේ ට්‍රී ට්‍රංක් එක මම මෙතන පොඩි ටේප් එකක් දාගත්තා නැත්නම් පැටලෙනවා ඒව එහෙනම් මෙහෙම කරලා දාලා මේක හොඳට ඇතුල් කරගන්න මෙතනට
ඇතුල් කරගෙන කරගෙන මම මේකට දානවා මම මෙන්න මේ පස් එක වෙනුවට මෙන්න මේ වගේ රවුම කපා මේ හදාගෙන තියෙනවා මම මේකෙදී මේ රවුමයි පාවිච්චි කරේ මේකේ බොටම් එකට හදන කොටත් පාවිච්චි කරේ මේකම ඒ විදිහටම ගත්තා හැබැයි මම මේ පළවෙනි එකේදී පටන් ගත්තේ 6කින් මෙතනදී මම 12කින් පටන් ගත්තා මොකෝ මට මේ බටිත් ඇතුළට දාන්න ඕන හින්දා මේ මෙතන තියෙන සිදුරු ලොකු කරගන්න ඕන හින්දා මම එහෙන් පටන් ගත්තී ඊට පස්සේ දැන් මම මේක මේ වගේ වට ගානක් ගිහිල්ලා මේකට හරියන්න මේක පස් එකනේ මෙන්න මේකට හරියන්න තමයි හදාගත්තේ. ඒකෙත් මම ටිකක් මේ නූල තියලා කට් කරගත්තී. දැන් මම මේකට කරන්න යන්නේ මගේ මේක දාලා මෙහෙම කරලා මෙන්න මේක මෙතෙන්ට මහ ගන්නවා. මම දැන් ඉන්ඩිකේටර් නූල දාලා මේ කඳ මේ පස් එකට ෆික්ස් කරගන්නවා. මම හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. විදියට ෆික්ස් කරගන්නවා. මම මේක මහන්නේ මම මේක මෙහෙම කරලා මේ තියලා මෙන්තට මෙහෙම කරලා මෙන්තට තියලා මේ පුළුන් දාලා මෙතට මේ පුළුන් දාලා මේකට මහ ගන්න යන්නේ
ගේ ෆ්ලවර් පොට් එක හදාගත්තාම මෙන්න මේ විදිහටයි පේන්නේ. ඔයගලන්ට මෙහෙම තියන්නත් පුළුවන්. මම මේක මේ හුලඟට වැටෙන්නත් ඉඩ තියෙනවනේ. ඒ නිසා මම මේකට ගොතාගත්තා මේ වගේ නිකන් ටේබල් එකක් වගේ එකක් ගොතාගෙන මම දැන් කරන්න යන්නේ මේක මෙහෙම තියලා ඊට පස්සේ ඔයගලන්ට මතක ඇති මම පහුගිය සතිවල මේ ගොතාගත්තා මෙන්න මේ ටර්ටල්ලා. මම මේ ටර්ටල්ලා මෙහෙම තියලා මේ වගේ ටර්ටල්ලා දෙන්නවත් තියලා මෙහෙම නිකන් ලස්සනට හදලා මේක තවත් ලස්සන කරගන්න. ඔයගොල්ලන්ටත් ඔයගොල්ලන්ගේ කැමති විදිහට කැමති අයිඩියාස් පාවිච්චි කරලා මටත් මේ Facebook එකේ පින්තූර ෂෙයා කරන්න. මම හිතනවා ඔයගොල්ලෝ එන්ජොයි කරා කියලා මගේ වීඩියෝ එක. එහෙනම් තවත් ලස්සන නිර්මාණයකින් ඊළඟ දවසෙත් හම්බ වෙමු. බයි බයි.